අයිබෝවන් සමට කලින් සත්‍යහරියටම ඔබට කියන සිත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය නව වසරේ පළමු වාරයේ පාසල් අධ්‍යයන කටයුතු හෙටින් නැරඹේ තුන් වසරකට පසු පෙර පාසල් සහ දිවසුරුකු මධ්‍යස්ථාන හෙට සිට විවෘතයි බස්නාහිර පළාතේ සහ හුදකලා ප්‍රදේශවල පාසල් තවදුරටත් වසා තැබේ जीवित तर्जनयक गेन हरीन गेन पोलिस पतिते लिप्याक हरीन के आरक्षाव वेनुवेन मम पेनी इन्नवा सजित पवसाई हरीन होंद टमबाय वेला शेहान कियाई कोविड वैलंदुनु मंत्री हकीम के आश्रितीन पहलस दिनेक सोया गनी अग्रामात्य वर्यागे देशपालने कटियतु संबंधी करन लेकं वर्याटत कोविड बावट तहवरुवे ओहुगे आश्रितीन हंदुना गनिमिन सिटिन बाव सौख्यांश पवसाई පවතින වැසි සහිත කාලුණික තත්ත්වය හමුවේ ජලාශ රසක වාන්තරුට ව්‍යුක්ත කරයි ජනතාවට අවධානින් සිටින ලෙසටත් උපදෙස් අගමැතිගෙන් කුරුණෑගලට අති නවීන රෝහලක් දේශීය පත්තයි ප්‍රථම නවධානය අද දින මෙරටින් නව කොරෝනා සාධිතින් 536 දෙනෙක් හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත කොරෝනා සාධිතින් සංඛ්‍යාව 48300 සීමාව ඉක්මවා ගියා මෙතර කොවිඩ් ආසාදිත පාර්ලිමේන්තු මන්ත්‍රී රවුෆ් හකේ මහතා සමීප වසරු කළ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 15 දෙනෙක් සහකාර මණ්ඩලයේ කිහිප දෙනෙක් හඳුනාගෙන නැති බවයි පාර්ලිමේන්තුවේ වේතුදාරී නරේන්ද්‍ර පුනාඳු මහතා ප්‍රකාශ කළේ. එමෙන්ම අග්‍රාමාත්‍යවරයාගේ දේශපාලන කටයුතු සම්බන්ධීකරණ ලේකම්වරයාටද කොවිඩ් 19 වෛරසය ආසාදනය වී ඇති අතර ඔහුගේ ආශ්‍රිතයින් මේ වන විට හඳුනාගනිමින් සිටින බව සෞඛ්‍ය අංශය පවසනවා. श्रीलंका मुस्लिम कांग्रेस नायक पार्लिमेंट मंत्री रऊफ हकीम महताट कोविड 19 वायरस आसादने वियति बवट अद दिन तहुरुपुना तमन अद दिने दी कोविड 19 आसादिति कुवु बव पार्लिमेंट मंत्री रऊफ हकीम महता से ट्विटर गिनुमेहि सटहनक तबमिन सदहन करति बुना तमन समग मीटर दिन दहायकट पेर समीप वसरुकल पुत्करीन सौख्य उपदेश वरट अनुकूल कटियतु कन्न लसाई रऊफ हकीम मंत्री वर्या सिय ट्वीटर पनिविडेन इल्ला सिटिन्ने एसेम तमन अद दिन निरोधायन सदहा यमुवन बवद एहि दन्वा तिबुना पार्लिमेंतु मंत्री रऊफ हकीम महताट कोविड 19 वैरस आसादने वीमत समग ओहुगे आश्रितेन हंदुना गैनीमट कटियतु कन्न बव अपकल विमसीमकदे पार्लिमेंतुवे वेत्रधारी नरेंद्र प्रनांदु महता प्रकाश कला रऊफ हकीम मंत्री वर्या पसुगिय जनवरी मस पसुवन दिन पार्लिमेंतु मंत्री ग्रामीणधारी एमसी निवास योजना क्रमेय होदकला भवे निवत किरीमट कोविड 19 पतिरिम वेलक्वीमे जातिक क्रियान्वित मध्यस्थाने तीरणय करते बनवा म्यातर बोरेल्ले पोलिस वसमे निवास योजना किहिपया अलुतेन होदकला प्रदेश लेस नम किरीमटत कोविड 19 पतिरिम वेलक्वीमे जातिक क्रियान्वित मध्यस्थाने आद दिन कटियतु कला नावलपिटिय नगर मध्य पिहिटि मूल्य रक्षण आयतनयक शाखावक पुत्करीन पस्तनेकुट कोविड 19 वैरस आसादने वीम हेतुवेन एम मूल्य रक्षण आयतन शाखाव तावकालिक वसदमा एम आसादितिन पस्तनागे लंगमाश्रितिन 50 दिनकुट आसन पिरिसक स्वयं निरोधहनिट यमु कल बव पस्पाकी कोरले सौख्य वैद्य निर्धारी कार्यालय महाजन सौख्य परीक्षक एनएसके विक्रमगे महता प्रकाश कला जनवरी मस दुलसुन दिन दक्वा रक्षित बंधनागारगत केरणु ईटीआई आयतनी हिटपु अध्यक्ष मंडली सामाजिक इंसिवदना कोलंब सह कलुतर पिहिटी निरोधायन मध्यस्थानयन वेत यमु करति बेनवा बंधनागार डिपार्टमेंटव सदहन केले पीसीआर परीक्षण वलिन नरतरुव ओ निरोधायन मध्यस्थान वेत यमु कले बवाई बस्नाहिर पलाते सह हुदकला करायति प्रदेश वल हेर सिसु प्रदेश वल सियलु पासल सह पेर पासल मेन्म दिवासुरकु मध्यस्थान हेट सिट विवृत किरीमट नियमितव तिबेनवा එහිදී ප්‍රාථමික අංශ සහ පෙර පාසල් විවෘත වන්නේ මාස 3කට අධික කාලයකට පසුව වීම විශේෂත්වයක්.
නව වසරේ පළමු වාරයේ සඳහා පාසල් ආරම්භ කිරීම හෙට දින සිදු වනවා. ඒ අනුව හෙට දින බස්නාහිර පළාතේ සහ හොදකලා කර ඇති ප්‍රදේශ හැරුණු කොට සෙසු පළාත්වල දෙවන ශ්‍රේණියේ සිට 13 වන ශ්‍රේණිය සඳහා පාසල් ආරම්භ වන අතර ඒත් සමගම පෙර පාසල් දිවාසුරකුම් මධ්‍යස්ථානද ආරම්භ කිරීමට අවසර හිමිව තිබෙනවා. දැන් හෙට උදේ බස්නාහිර පළාතේ හැර සෙසු ප්‍රදේශවල පාසල් විවෘත වෙනවා. මේක කරන්නේ තාමත් පරිස්සමෙන් අපි සකස් කරලා තියෙන වැඩපිළිවෙලක් අනුවයි. ඒ වැඩපිළිවෙලේ ප්‍රධාන ලක්ෂණය තමයි සම්පූර්ණ සැලැස්මක් පමණක් නෙවෙයි. ඒ සැලැස්ම ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් අධීක්ෂණ පියවරෙන් පියවර ඒක හරියට කරනවාද කියලා වග බලා ගැනීම සඳහා අපි වැඩ කටයුතු සලසලා තියෙනවා. හැම පාසලටම පත් කරලා තියෙනවා විදුහල්පතිවරයාගේ ප්‍රධානත්වයෙන් පාසල් කමිටුවක්. ඒකේ ඉන්නවා මහජන සෞඛ්‍ය පරීක්ෂක, ග්‍රාම නිලධාරී, OIC, ඒ පාසලේ ආදි ශිෂ්‍ය සංගමයේ නියෝජිතේ, පාසලේ සංවර්ධන කමිටුවේ නියෝජිතේ මේ අයට වගකීම් ඉතාමත් පැහැදිලිව අපි බාර දීලා තිබෙනවා. මේ අතර බස්නාහිර පළාතේ 11 වන ශ්‍රේණියේ සිසුන් සඳහා පමණක් එළමෙන 25 වනදා පාසල් ආරම්භ වන අතර හුදකලා කර ඇති ප්‍රදේශවල එය ක්‍රියාත්මක නොවන බවයි අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළේ. මේ අතර හෙට දින පාසල් ආරම්භ කිරීම උදෙසා ඇතැම් ප්‍රදේශවල පාසල් දෙමෝපියන් විසින් විස බීජ හරණය කිරීමට කටයුතු කළා. මෙතර පාසල් ආරම්භ කිරීම සම්බන්ධයෙන් ලංකා ගුරු සංගමය ඇතුළු පාර්ශව මෙලෙස සිය අදහස් පළ කළා. අපි දන්නවා දැන් නොවැම්බර් මාස 3 වෙනිදා 3 වෙනි පාසල් වාරයට ආරම්භ කළා. නමුත් මේ පාසල් ආරම්භ කිරීමේ ක්‍රියාවලිය ශක්තිමත්ව සිදුුන්නේ නැහැ. පාසල තුල විෂ බීජ අරණ ක්‍රියාවලිය, පාසල තුල සමාජ දුරස්භාවයේ පවත්වාගෙන යාම, පාසල තුල කොවිඩ් ආසාදිතයක් නොවීමට වග බලා ගැනීම. ඉතින් මේ වගේ කාරණා සම්බන්ධයෙන් සමහර ඒවා තියෙනවා වියදම් පාර්ශවයක්. ඒ කියන්නේ දැන් මේවට තනි පාරාශ්‍රික ද්‍රව්‍ය සියලු දේ ගන්න ඕනේ. නමුත් අපි දන්න විදියට නම් පළමු වාරේ පාසල් ආරම්භ කිරීම සම්බන්ධයෙන් කිසිදු මුදල් ප්‍රතිපාදනයක් අධ්‍යාපන අමාත්‍යාංශයෙන් ලබා දීලා නැහැ. හෙට දිනේ සිට අපි ලංගම සිසු සැරිය බස් 800ක් සහ පෞද්ගලික සිසු සැරිය බස් 700ක් හෙට සිට දිවයිනේ ධාවනය වෙනවා. ඉතින් ඒ වගේම මේ වෙනකොට භාණ්ඩාගාරයෙන් ලංගමටත් ඒ වගේම පෞද්ගලිකාංශයේ බස් රථවලටත් සිසු සැරිය සඳහා ලබා දිය යුතු මුදල් මේ වෙනකොට ලබා දීලා ඉවරයි. තව වැඩියෙන්ුත් සිසු සැරිය අපි දුවනවනම් ඒ සඳහාත් මුදල් මේ වෙනකොට භාණ්ඩාගාරයෙන් අපිට ලබලා දීලා තියෙනවා. විශේෂයෙන්ම මේකෙදී අපි අවසර දෙන්නේ ගුරුවරුන්ට සහ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ගමන් කරන්න පවණයි. අනිකුත් අයත් එක්ක කලවමට ශිෂ්‍යයින් ප්‍රවාහනය කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. සමගි ජනබල වේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනාන්දු මහතා පොලිස්පති CD වික්‍රමරත්න මහතාට ලිපියක් යොමු කර තිබෙනවා. ඒ තමන්ට එල්ල වී ඇති ජීවිත තර්ජනයක් සම්බන්ධයෙන්. සමගි ජනබල වේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනාන්දු මහතා පසුගිය 6 වනදා පාර්ලිමේන්තුවේදී රජයේ වත්මන් වැඩපිළිවෙල සහ ජනාධිපතිවරයාගේ ක්‍රියාකලාපය දැඩි ලෙස විවේචනයට ලක් කළා. ජනාධිපති සමාවදන රැල්ල පටන් ගත්තා. ඔය රැල්ල එන්නේ මොන පොල් පැලේ කන්නද කියන එකත් අපි හොඳට දන්නවා. මේ ලංකාවේ තියෙන අමුතු නීති රාශියක්. මොකද්ද සර් නෙව්ඩාලෝ කියන්නේ? දන්නවනම් කවුරු කියන්නේ වන් සර් නෙව්ඩාලෝ. දැන් මේ කාලේ ඔබතුමාලා දැනගන්න ඕන ආණ්ඩු පක්ෂය කාට. මේක යුක්‍රේන් භාෂාවෙන් සර් ෆේල් කියන එක. ලංකාවේ මේ සාපේට මූලිකවම හේතු වෙච්ච කරුණු කීපයක් තියෙනවා මම ඒක කියන්නම්. සර්ගේ පාස්කු කුමන්ත්‍රණය. ඒ පාපේ අනිවාර්යෙන් පරිසම් දෙනවා මේ රටේ. මුට්ටි දමලා මිනිසුන්ව රවට්ටපු සාපේ. කැලණියේ නයා පෙන්නලා දාපු සාපේ. මේ රටේ පරිසම් දෙනවා මේ රටේ දවසක. මෙම ප්‍රකාශයන් සම්බන්ධයෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා යේ අම්පාරේ පැවති උත්සවයකදී අදහස් පළ කරමින් අවධාරණය කර සිටියේ විපක්ෂයකට සිය කාර්යභාරය මැනවින් අවබෝධ කරගනිමින් දේශපාලනය කිරීමට හැකියාවක් ඇති නමුත් නිර්දය ලෙස රජය සහ තමන් විවේචනය කිරීම හෙළා දකින බවයි. දැන් පාර්ලිමේන්තුවේ දැක්කනේ පහුගිය දවස්වල හරීන්ද්‍ර කවුද හරීන් ෆඩෑන් කියලා මන්ත්‍රීවරේ කතා කරපු විලාස ඒක නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ. නන්දසේන කියලා බොව් මම නන්දසේන ගෝඨාභය හොඳ නම් ඒවා. හැබැයි ඉතින් නන්දසේන ගෝඨාභයගේ චරිත දෙකක් තියෙනවා. තාමත් සමහර වෙලාවට හාමුදුරුවෝ මට කියනවා අපිට ඕන ජනාධිපති ගෝඨාභය නෙමෙයි අර ආරක්ෂක ලේකම් ගෝඨාභය තමයි ඕන ටිකක් සැරෙන් ඉන්න ඕන කියලා. ඒකත් කරන්න පුළුවන්. ඒ જાතියෙන් එනවා නම් මට ඒ જાතියෙන් කරන්නත් පුළුවන්. ඒක පිත්තල හන්දියේ බෝම්බයක් දාලා ප්‍රභාකරන් වැඩ පටන් ගත්තා. හැබැයි ඉතින් මමත් ඒක ඉවර කරේ අන්තිමට අර බල්ලෙක් වගේ හතර ගාතේ දාලා නන්දි කඩල් කලපුවේ උස්සගෙන ආවා. ඊ තත්ත්වයට ගේන්නත් පුළුවන්. ඕන දෙයකට සූදානම් පුළුවන් චරිතයක්. හැබැයි මට අවශ්‍ය ජනතාවට වැඩ කරන්න විපක්ෂයත් දේශපාලනය කරන්න ඕන. හැබැයි මේ ජනතාව බලාපොරොත්තු වෙන සාධාරණ දේශපාලනය ඕන කරන්න. ජනාධිපතිවරයා සිදු කළ මෙම ප්‍රකාශයෙන් පැය කිහිපයකට පසුව පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනාන්දු මහතා විසින් පොලිස්පති CD වික්‍රමරත්න මහතාට ලිපියක් යොමු කර තිබෙනවා. හරින් ප්‍රනාන්දු මන්ත්‍රීවරයා සිය ට්විටර් ගිණුම හරහා පොලිස්පතිවරයා වෙත යොමු කළ ලිපිය පළ කර තිබුණා.
එම ලිපිය තුල පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනන්දු මහතා අවධාරණය කර ඇත්තේ මෙම ප්‍රකාශය හරහා තමන්ට ජීවිත තර්ජනයක් එල්ල වී ඇති බවයි. කුමන බලපෑම් අභියෝග එල්ල වුවද වත්මන් රජය සහ පාලනයේ දුර්වලතා මෙන්ම ක්‍රියාකලාපයන් විවේචනය කිරීම කිසිසේත් සමගි ජනබලවේගයට සහය දුන් මිලියන 2.8ක චන්දදායකින් වෙනුවෙන් කිසිසේත් අත් නොහරින බවයි. මෙම ලිපිය කතානායකවරයා නීතිපතිවරයා කොළඹ විදේශ තානාපති මණ්ඩල ප්‍රධානීන්ට මෙන්ම එක්සත් ජාතීන්ගේ විශේෂ වාර්තාකරුවන් වෙතද යොමු කිරීමට තමන් කටයුතු කරන බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනන්දු මහතා පොලිස් ප්‍රතිවරයා වෙත යොමු කළ සිය ලිපියේ වැඩිදුරටත් දක්වා තිබෙන්නේ. මේ අතර අද මහනුවරදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ප්‍රකාශ කර සිටියේ හරින් ප්‍රනන්දු මහතාගේ අයිතිය මෙන්ම ඔහුගේ ආරක්ෂාව වෙනුවෙන් තමන් පැය 24 පුරා පෙනී සිටින බවයි. හරින් ප්‍රනන්දු මැතිතුමා කරපු කතාව පිළිබඳව අපි දුටුවා වර්තමාන ජනාධිපතිතුමා දැඩි ප්‍රතිචාරයක් දැක්වුවා. මම දකින්නේ ප්‍රජාතන්ත්‍රවාදී රටක එතුමා ඒ දක්වපු දැඩි ප්‍රතිචාරය බරපතල ප්‍රකාශයක් හැටියට. මගේ පියාණන් ඇතුළු මේ රටේ දසදහස් ගණනින් ජනතාව ම්ලේච්ඡ ලෙස ඝාතනය කරපු ඒ නීච ත්‍රස්තවාදියාගේ මරණය පිළිබඳව කිසිසේත්ම අපිට ප්‍රශ්නයක් නැහැ, ගැටලුවක් නැහැ. නමුත් හරින් ප්‍රනන්දු මැතිතුමා කියන්නේ ත්‍රස්තවාදියෙක් නෙවෙයි. එතුමා ප්‍රජාතන්ත්‍රවාදියෙක්. හරින් ප්‍රනන්දු මැතිතුමාට එල්ල වෙන කුමන හෝ තර්ජනයක් වේවා එය අපි දකින්නේ අපටත් මටත් මන්ත්‍රී කණ්ඩායමටත් එල්ල වෙන තර්ජනයක් හැටියටයි. මගේ සහෝදර මන්ත්‍රීතුමාගේ ජීවිත ආරක්ෂාව වෙනුවෙන් මම අනිවාර්යෙන්ම පෙනී සිටිනවා කියන එක කියන්නට කැමතියි. ඇමරිකා එක්සත් ජනපදයේ ට්‍රම්ප් ජනාධිපතිතුමා උත්සාහ දරුවා ජනතා මතය ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදයේ කෙලසලා තර්ජනෙන් ගර්ජනෙන් දීෂණෙන් ඇමරිකාවේ ජනතාවගේ මතය පාගා දමන. නමුත් සිදුවුනේ කුමක්ද? සිදුවුනේ ට්‍රම්ප් ජනාධිපතිවරයාගේ පක්ෂයේ අය පවා ඔහුට විරුද්ධව ඔහුගේ ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාදාමයට විරුද්ධව දැවැන්ත හඬක් නැගුවා. ඒ නිසා අපේ රට තුල තර්ජනයට ගර්ජනයට භීෂණයට ප්‍රචණ්ඩත්වයට ඒ වගේම ම්ලේච්ඡත්වයට මේ ප්‍රජාතන්ත්‍රවාදී ශ්‍රී ලංකාවේ කිසිම ඉඩක් නැතේ කියන එක මම කියන්නට කැමතියි. හරේන් ප්‍රනාන්දු කියන්නේ මේ රටේ පාස්කු විරිදා ප්‍රහාරය සිදු වෙද්දී තමන්ගේ තාත්තා ප්‍රහාරයක් සිදු වෙනවා පල්ලියට යන්න එපා කියලා කිව්වහම ගෙදර හැංගිලා ඉඳලා 300කගේ ජීවිත බිලි වෙලා 500කට වඩා වැඩි ජන කොට්ටාසයක් තුවාල වෙද්දී ඒක බලන් හිටපු පුද්ගලයා. එතකොට මේ බලන් හිටපු පුද්ගලයා මේ රටට ඒදා කරපු සාපය වහගන්න පාර්ලිමේන්තුව තුල ප්‍රකාශයක් කරනවා සාපයක් පිළිබඳව. ඒ හින්දා ජනාධිපතිතුමාගේ ප්‍රකාශය තුළ ගැබ් වෙලා තියෙන්නේ රටට සාපය වුණේ හරින් ප්‍රනන්දු ඇතුළු කණ්ඩායම මිසක් මහින්ද රාජපක්ෂ අගමැතිතුමත් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඇතුළු අපේ කණ්ඩායම නෙවෙයි කියන කාරණාව. ඉතින් හරින් ප්‍රනන්දු හිතනවා නම් ඒක යාට තර්ජනයක් කියලා. මම හිතන්නේ හරින් ප්‍රනන්දු කොයිතරම් බයද කියන කාරණාව අපිට පේනවා. කුරුණෑගල පළාත් මහ රෝහල අති නවීන රෝහලක් ලෙස අලුතින්ම ඉදිකර දෙන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. එය අද කුරුණෑගල දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ ශ්‍රවණාගාරයේ පැවති හමුවකට එක්වමින් පළාත් මහ රෝහලේ සහ දිස්ත්‍රික්කයේ අනිකුත් රෝහල් ආශ්‍රිතව පවතින ගැටලු සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට කුරුණෑගල දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ ශ්‍රවණාගාරයේ පැවති හමුවකට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද සහභාගී වුණා. එහිදී අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කළේ කුරුණෑගල පළාත් මහ රෝහල අති නවීන රෝහලක් ලෙස අලුතින්ම ඉදිකර දෙන බවයි. එමෙන්ම අලුතින් නව රෝහල ඉදිකර අවසන් වනතුරු අනිකුත් රෝහල්වලට සමගාමීව කුරුණෑගල මහ රෝහලේ පවතින වෛද්‍ය හෙද සහ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ වහාම පියවන ලෙස මෙහිදී සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍ර වන්නියරච්චි මහත්මියට උපදෙස් ලබා දුන්නා. ඒ අනුව මසක කාලයක් තුල කුරුණෑගල රෝහලේ පවතින වෛද්‍ය හෙද සහ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ හිඟිය පියවන බව සෞඛ්‍ය අමාත්‍යවරිය පැවසුවා. කොළඹ ජාතික රෝහලට සහ මහනුවර රෝහලට පමණක් දෙවනි වන කුරුණෑගල මහ රෝහල මෙරට තෙවන විශාලතම රෝහලයි. ඇඳන් 2374කින් සමන්විත රෝහලේ වසරකට ශල්‍ය කර්ම 18000කට ආසන සංඛ්‍යාවක් සිදු වෙනවා. ශල්‍යකර 6ක් පමණ යොදා ගනිමින් මෙම ඉලක්කය සපුරන බව කුරුණෑගල රෝහලේ වැඩබලන අධ්‍යක්ෂක වෛද්‍ය ප්‍රමිතා ශාන්තිලතා මහත්මිය පෙන්වා දුන්නා. මෙහිදී වාරියපුල නිකවැරටිය ගල්ගමුව පොල්පිටිගමැතුළු රෝහල්වල පවතින දුෂ්කරතා මගහැරීමටද අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දුන්නා. මෙම අවස්ථාවට අමාත්‍යවරුන් වන පවිත්‍ර වන්නියරච්චි මහත්මිය ජොන්ස්ටන් ප්‍රනන්දු මහතා සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇතුළු නිලධාරීන් පිරිසක් එක්ව සිටියා. මාධ්‍යවේදී ලසන්ත වික්‍රමතුංග මහතාගේ ඝාතනය සම්බන්ධයෙන් සාධාරණ ඒටු කිරීමට යහපාල රජයටත් නොහැකි වීම පිළිබඳව තමා කනගාටුවට පත්වන බව පාර්ලිමේන්තු මන්ත්‍රී එරන් වික්‍රමරත්න මහතා පවසනවා. එය අද විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින්
අද ඇවිල්ලා ජනවාරි මාසේ 10 වෙනිදා ජනවාරි මාසේ 8 වෙනිදා අවුරුදු 12කට ප්‍රථමයෙන් ලසන්ත වික්‍රමතුංගයන් ඝාතනය කරනු ලැබුවා ලසන්ත වික්‍රමතුංගයන් ඒ ඝාතනය කරලා ඒක වලලලා දැම්මා අද වෙනකන් ලසන්ත වික්‍රමතුංගට ඒ පවුලට කිසිම සාධාරණයක් වෙලා නැහැ මම මේක ගැන කතා කරනකොට හුඟක් අය චෝදනා කරනවා විශේෂයෙන්ම ඔබතුමන්ලාගේ ආණ්ඩුවක් තිබුණ අවුරුදු 5කට ඇත්තටම ඔබතුමන්ලා මොනවද කළේ කියන එක මම ඇත්තටම මේක ගැන කනගාටු වෙනවා පසුගිය රජයටවත් බැරි වුණා ලසන්ත වික්‍රමතුංග අමු අමුවේ දවල් ඝාතනය කළා කොළඹ ලසන්ත වික්‍රමතුංගයන්ව ඉතින් අපි ඒක ගැන කනගාටුව ප්‍රකාශ කරනවා විතරක් නෙමෙයි අපේ රජයටත් මේ මිනිමරුව අධිකරණයට ගේන්න බැරි වෙච්ච එක ගැන අපි ලැජ්ජ වෙන්න ටෝන් එක කරන්න බැරි වෙච්ච එක ගැන පෙබරවාරි මාසයේ සිට ඉදිරි මාස 6ක කාලය සඳහා අත්‍යවශ්‍ය භාණ්ඩ වර්ග කිහිපයක මිල ස්ථයිකරණය කිරීමට අවශ්‍ය ගිවිසුම් වලට එළඹ ඇති බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා ඒ වෙළඳ අමාත්‍යංශය අද පැවති මාධ්‍ය හමුවකදී පසුගිය කාල පරිච්ඡේදයේ තුල උසා දරලා පෙබරවාරි මාසයේ සිට මාස 6ක් යනතේ अत्यवश्य तोरागत परिभोजन भाण्ड की पेक मिल स्थायी करने संधा वेडपिलिवला क्रियात्मक करनो एंगा भी बलापुरुत्वेन्ने सहल पिटी सीनी परिप्पु लोकुलूनु हाल मेसं मेवेनी अत्यवश्य भाण्ड की पेक मास हयक काल परिच्छेदे संधा यम किसी स्थावर मिला अकंडो पौत्तगने अन्ने गिविसुम प्रकार මේක මේ මෑත ඉතිහාසයේදී සිද්ධ වෙන්නේ අත්තදා බැලීමක් වශයෙන් එනිසා අපි උත්සාහ දරනවා රටක වෙළඳැමතිවරයාට බෑ රටක බඩු මිල අඩු කරන්න බඩු මිල පිළිබඳ ප්‍රශ්නෙට ජීවන වියදම් පිළිබඳ ප්‍රශ්නෙට අපි රටක් වශයෙන් මූණ දිය හැකි ඒකායන ක්‍රමයේ වන්නේ රටේ නිෂ්පාදනය වැඩි කිරීම පමණයි වත්මන් ආණ්ඩුවේ ප්‍රතිපත්තිය වී ඇත්තේ රටේ සෑම සම්පතක්ම විකුණා දැමීම බව ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් ටිල්වින් සිල්වා මහතා පවසනවා ඒ මහතා මේ බව පැසුවේ පිළියන්දල ප්‍රදේශයේ පැවති සම්මන්ත්‍රණයකට එක්වමින් මහින්ද රාජපක්ෂ මහත්තයා එක් වෙලාවක ප්‍රසිද්ධිය කිව්වා ලෝක රටවලට අනුතුරුම් ගවලා රයිල්ගේ ආණ්ඩු විකුණු දේවල් ගණ්ඩේපාය මොකද මහින්ද මහත්තයා ආව ගාම්ම ඒව නැවත පවර ගන්නවා කියලා එහෙම තමයි කිව්වා දැන් ආවනේ තනියම නෙවෙයි නේද මල්ලිත් එක්කම ආවනේ ගෝඨාභයත් මහත්තයත් එක්කම දැන් මොකද ලාතින් දැන් පවර ගන්නවද නෑ දැන් පවර ගන්න නෑ හම්බන්තොට වරාය ගන්න එක නෙවෙයි දැන් ප්‍රශ්නේ මොකද්ද අපිට තියෙන වටිනා ජැටි වෙච්ච කොළඹ වරාය නැගෙන ජැටිය දැන් දෙන්න හදනවා ඉන්දියාවේ අදානි සමාගම දැන් රයිල්ට වල වෙනස මොකද්ද රනිල් වගේමයි අපි කිව්ව රනිල් දිනුම් කියලා මේකේ රනිල් වගේමයි නායකව ගන්න දරුණාම අතේ සල්ලි නැතුණාම ඩොලර් නැතුණාම විකුණන්නේ ඇයි මොකද හේතුවකින් දැන් රුපියල් ප්‍රශ්නයක් ආවොත් ආණ්ඩුවට මේක හොඳ නැති වුණාට අච්චු ගහන්න පුළුවන් සල්ලි නේද දැන් පහුගිය කාලෙත් ගියවොද්දී රුපියල් බිලියන් 650ක් අච්චු ගහලා තියෙනවා දැන් ඒවා එනකොට වෙළඳ පොළට මේට වඩා ප්‍රශ්න බරපතල වෙයි හැබැයි ඩොලර් නය එහෙම කරන්න බෑ ඩොලර් මේ අච්චු ගහන්න බෑ ඩොලර් උපයන්න ඕන ඩොලර් රුපියන මාර්ග නැහැ ඩොලර් ණය කියවෙන් කරනාට පස්සේ එක්කෝ තව ණය ගන්න ඕන නැත්නම් ණය ගන්න රටවල සමාගම් වලට අපේ රටේ සම්පත් කෑල කල විකුණන්න. දැන් ආණ්ඩුව විකුණන් කෑමේ ප්‍රතිපත්තිය පටන් ගන්න තියෙනවා. මෙරට සියලු දෙනා හට නිදහසේ ජීවත් විය හැකි පරිසරයක් නිර්මාණය කිරීම තම කාර්යභාරයේ බව අමාත්‍ය රියාද් බිරාල් ආචාර්ය සරත් වේරසේකර මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ අද හුණුපිටියේ ගංගාරාම විහාරස්ථානයේ පැවති උත්සවයකට එක්වෙමින්. අද මහලු කාන්තාවකවත් අද තනියෙන් යන්න බෑ ඒ වගේම අවුරුදු 10 12 කුංචි ගෑනු දරුවෙක්ට පිරිමි දරුවෙකුට අතරමං වෙලාවත් අද ආරක්ෂක තැනක් නෑ මේ රටේ නමුත් අපේ රටට අපි කියනවා ධර්මද්වීපය කියලා අපි උදේටත් පිරිත් අහලා නැගිටින්නේ රැකත් නිින්ද යනකොට අපි පිරිත් අහනවා ඒ අතරමඟදී අපි බණ අහනවා නමුත් අපේ ධර්මද්වීපේ අපේ තත්ත්වය ඒකයි නමුත් සිංගප්පූරුවේ කාන්තාවකට රෑ 12ට වුණත් ටැක්සි එක නැගලා යන්න පුළුවන්. ඒ වගේ තත්ත්වයක් සිංගප්පූරුවේ තියෙනවා නම් ඇයි අපේ රටේ කරන්න බැරි? ඒක අමාරු වැඩක්. ඒ අමාරු වැඩේ කරන්න තමයි අද මට ජනාධිපතිතුමා මේ කාර්යභාරය බාර දීලා තියෙන්නේ. ඒ වගේම තමයි බාල පරම්පරාව අපිට බේර ගන්න තියෙන විශාලම බාධකේ තමයි මේ මුදුර පළවෙනි එක තමයි භෞතික වශයෙන් රටට ඇතුළට එන මද්රව්‍ය අපි පුරුවන්තරම අත්තන් ගොඩ ගන්න ඒක දෙවෙනි එක තමයි ජාත්‍යන්තර පාසල ඇතුළු සීලු පාසල වල අනිවාර්යයෙන්ම මේ මත්පුදුරු සම්බන්ධයෙන් කොමිටි අපිපත් කරනවා තුන්වෙනි එක තමයි මද්රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච අයව අපි මීට පස්සේ බන්ධනාකාරගත කරන්නේ අපි උන්ව අනිවාර්යයෙන්ම පුනරුත්ථාපන මධ්‍යස්ථාන වලට එනවා නමුත් තරයි කාලයට ජාවාරම් කාලයට සහ මේක අලග කරන හැටි උන්ට දැනෙන ජරුවන් දෙනවා එව නැත්නම් විකුණන කෙනෙක්ට අනිවාර්යයෙන්ම වැරදි කර වුණොත් එන්නේ මරණීය දඬුවම ඕ ජීවිතාන්තය දඬුවම
ශ්‍රීලංකා වාසන්නේ පහළ වායුගෝලයේ පවතින කැළඹිලි ස්වභාවය හේතුවෙන් දිවයිනේ බොහෝ ප්‍රදේශවලට තවදුරටත් වැසි ඇටවිය හැකි බව කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. මේ අතර පවතින වැසි සහිත කාලුගුණික තත්ත්වයේ හැමුවේ ජලාශය රසක වාන්තරටුද විවෘත කර තිබෙනවා. පවතින වැසි සහිත කාලුගුණ තත්ත්වයේ හැමුවේ පරාක්‍රම සමුද්‍රයේ ජල ධාරිතාවය එහි උපරිම අගයට ළඟා වීම හේතුවෙන් ඊට අයත් වාන්තරටු 10ම විවෘත කිරීමට කටයුතු කර තිබෙනවා. මෙම වාන්දුරුටු 10න් තත්පරයට ඝන අඩි 1650ක ජල ධාරිතාවක් අඹන්ගඟ ඔස්සේ මහවැලි ගඟට මුදා හැරෙනවා. එමගින් මහවැලි ගඟේ ජල ධාරිතාව ඉහළ යන අතර මේ හේතුවෙන් මහවැලි ගඟ ආශ්‍රිතව ජීවත් වන ජනතාව වඩා සැලකිලිමත් විය යුතු බවයි ජලාශ භාර ඉංජිනේරු කාර්යාලය පවසන්නේ. මේ අතර තබ්බූව ජලාශයේ වාන්දුරුටු 4ක්ද ඊයේ රාත්‍රියේ සිට විවෘත කර තිබුණා. මඩකලපුව දිස්ත්‍රික්කයේද වර්ෂාවෙන් දැඩි බාධා එල්ල වී ඇති අතර එම දිස්ත්‍රික්කයේ වැව්වල ජල ධාරිතාව ඉහළ යාම හේතුවෙන් නවකිරි වැවේ වාන්තරුටු දෙකක්ද විවෘත කර තිබෙනවා. විශේෂම මිලිමීටර 150 ඉක්ම වූ තද වැසි සහිත තත්ත්වයන් දුරු සහායකම නැගිනහිර සහ මධ්‍යම කඳුකරය ඇතුළුම ප්‍රදේශවලට බලපෑමක් ලක්විය හැකි බව කාලගුණ වාර්තාණු පෙනියනවා. විශේෂයෙන් දීවර හා නාවික කටයුතු වල යෙදෙන ජනතාව තාමත්ම විමසිලිමත් විය යුතු වෙනවා. උත්තලම සිට කංකසන්තුරේ හරහා ත්‍රිකුණාමලයේ දක්වාවන මුහුදු ප්‍රදේශවල මුහුදේ සුළං තත්ත්වයේ ශීඝ්‍ර වැඩිවීමක් පැටිකිළුම 70ක් තරම් තද සුළං සහිත තත්ත්වයන් සිළුම් ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. කඳුකර ප්‍රදේශවල සිටින ජනතාවගෙන් නායම් ලක්ෂණ පිළිබඳ දැඩි විමසිලෙන් පසුවීම ඉතාමත් වැදගත් වෙනවා. ඕනෑම අවස්ථාවක සුදර්ශනී ප්‍රනන්ද පුල්ලේ මහත්මියගේ ප්‍රධානත්වයෙන් සිංහරාජ රක්ෂිතයට අයත් ප්‍රදේශයක නීති විරෝධී ලෙස දැව ජාවාරම නිරත වූ සැකකරුවෙක් අගලවත්ත අඩවි වනජීවී කාර්යාල නිලධාරීන් විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙහිදී දැව පැට වූ ලොරි රථයක්ද සිය බහරයටගෙන ඇති අතර සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි. නිට්ටඹු ගිරියුල්ල ප්‍රධාන මාර්ගයේ මීරිකම ප්‍රදේශයේදී සිදු වූ රියනතුරකින් මොරටුව විල්ලෝරවත්ත සුදර්ශනාරාම විහාරස්ථානයේ විහාරවාසි මහියංගනේ විමලසාර ස්වාමින් වහන්සේ අපවත් වී තිබෙනවා. මෝටර රථයක් සහ ලොරි රථයක් එකිනෙක ගැටීමෙන් මෙම අනතුර සිදු වී ඇති බවයි වාර්තා වන්නේ. මාතර දිස්ත්‍රික්කයේ සියලුම පොලිස් ස්ථාන සඳහා විශේෂ හරණ දියර බෙදා දීම මාතර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී කාර්යාලයේදී සිදු කෙරුණා. ඒ ලංකා කනිජ තෙල් නීතිගත සංස්ථාවේ සභාපතිවරයා ඇතුළු පිරිසකගේ ප්‍රධානත්වයෙන් එත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. මෙම පුවත් ඇතුළු තවත් දේශ විදේශ ආර්ථික සහ ක්‍රීඩා අතුරුතුරු සඳහා සියත tv.news.lk අපගේ වෙබ් අඩවිය වෙත පිවිසෙන්න. අපි එළ හැමුවන්නේ හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.